Even when you feel low, you can still go. Even when you feel slow, you can still go. Even when there's no hope, you can still go. I never answer to no man. සුබ දවසක් වේවා මගේ YouTube යාළුවෝ හැමෝටම. ඉතින් කලින් වීඩියෝ එකේ මම ඔයගලන්ට කියලා දුන්නා කොහොමද Sproutgigs වෙබ්සයිට් එකට sign up වෙන්නේ කියලා. ඉතින් අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ Sproutgigs වෙබ්සයිට් එකේ හරියටම කොහොමද මේ ටාස්ක් එකක් කරන්න කියලා. ඉතින් මේකෙන් කරන්න පුළුවන් ලේසිම ටාස්ක් එක තමයි SEO jobs. ඉතින් කැටගරි වලට ගිහින් SEO කියන එකට මේ ක්ලික් කරලා apply දෙන්න. එතකොට ඔයගලන්ට බලා ගන්න පුළුවන් SEO jobs තියෙන. ඉතින් මේකක් උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මේගොල්ලෝ මෙතන කියලා දෙනවා ඔයගොල්ලෝ කරන්න ඕනේ ඒවා. ඉතින් මේක හරියට කියවන්න, කියවලා කරගෙන යන්න. ඉතින් මේ තියෙන URL of the මේගොල්ලෝ proof විදියට ඉල්ලන ඒවා තමයි මෙතන තියෙන්නේ. URL of the landing page, URL of the contract page, copy the code and submit it as proof hint. PW එකෙන් පටන් ගන්න කෝඩ් එකක් තියෙනවා. ඉතින් මම ඔයගලන්ට කියලා දෙන්නම් මේ proof වලට මොනවද දෙන්න ඕනේ ඒවා හරියටම කොහොමද දෙන්නේ කියලා. ඉතින් වීඩියෝ එක skip නොකර බලන්න කියලා කියනවා. ඉතින් මුලින්ම අපි කරන්න ඕන මෙතන තියෙන මේ වෙබ්සයිට් එක තියෙන්නේ. අන්න ඒක copy කරගන්න. copy කරගෙන paste කරන් ඒ link එකට යන්න. ඒ link එකට ගියාම එනවා read more කියලා. මේ click කරන්න. එතකොට ඔයගලන්ට මේ වෙබ්සයිට් එකකට එනවා ඒක බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ යන්න ඕනේ මේ තියෙන මේ වෙබ්සයිට් එකේ ගැන hint එකක් දීලා තියෙන මේ crm.sa කියලා. ඒක බලන්න මෙතන මේ වෙබ්සයිට් එකමද හරියටම තියෙන්නේ කියලා. එහෙම හරිනම් විතරක් click කරගෙන වෙබ්සයිට් එක ඇතුළට යන්න. ඔයගොල්ලන්ට මේකෙදි කරන්න තියෙන්නේ මේ post වගේක් තියෙනවානේ මේ post. අන්න ඒ post එක click කරන්න. click කරලා ඒක ඇතුළට යන්න. ගිහින් පොඩ්ඩක් පහළට යන්න හිමින් හිමින්. ඊට පස්සේ මෙතන තියෙන next post කියලා ඒක උඩ click කරගන්න. ඊට පස්සේ මේකෙත් එහෙමම කරන්න. හිමින් හිමින් පහළට යන්න. next post දෙන්න. ඉතින් මෙහෙම කරන් යද්දි ඔයගලන්ට මේ ad පේනවනේ. මේ තියෙන ads by Google. ඉතින් මේ ad එකක් ක්ලික් කරගන්න. වෙනම ටැබ් එකකට ක්ලික් කරගන්න. මෙතනම ක්ලික් කරන්න යන්න එපා. වෙන මේකට ඉතින් open link in new tab කියලා ක්ලික් කරගන්න. දැන් අපිට මේකේ දෙන්න ඕන contact page එක landing page එකයි. ඉතින් මේ දෙකක් තියෙන එක හරියටම බලලා ගන්න ඕන. සමහර ඒවා ඒව නැහැ. next post දෙන්න. අර code එක එනකන් ඕගොල්ලෝ next post දිදී යන්න ඕන. මේ තියෙන මේ ඇඩ් තියෙන ඒවා ක්ලික් කරලා බලන්න ඕගොල්ලන්ට මේ contact us කියන එකක් තියෙනවද කියලා. මේ තියෙන contact us කියලා. ඉතින් මේක අපිට proof විදියට දෙන්න පුළුවන්. ඉතින් දැන් ඔයගොල්ලෝ ඇඩ් එක ක්ලික් කරලා බලන්න. මේක ටිකක් කරද්දි තේරෙනවා ඔයගොල්ලන්ට. next post කියන්න අර code එක හම්බෙනකන් යන්න ඕගොල්ලෝ. පොඩ්ඩක් වෙබ්සයිට් එකේ ඉන්න. මේ තියෙන code එක තවත් තප්පර 3කින් code එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන code එක මේක copy කරගන්න ඕන. PW එකෙන් පටන් ගන්න. එතන බලන්න ඕගොල්ලන්ට proof එක විදිහට මේක paste කරගන්න. මේ PW එකෙන් පටන් ගන්න එක. මේක මේ PW වලින් පටන් ගන්න ඕනේ. මෙතෙන්ද මේ හරියටම code එක දෙන්න ඕනේ. නැත්නම් මේක submit කරන්න බෑ. මේක එකක් හරි වැරදුණා. හරිද? දැන් ඔයගොල්ලෝ දන්නවා code එකක් කොහොමද අපි බලාගන්නේ කියලා. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් මෙතන ඊළඟ proof දෙකට මොනවද දෙන්න ඕන කියලා. URL of the landing page. landing page එකක් කියන්නේ දැන් අපි මෙතන ad එකක් click කරානේ. මේ ad එක click කරා කියමුකෝ. දැන් මේ ad එක click කරා අපි. මේ ad එක click කරපු ගමන් මෙතන එනවනේ URL link එකක්. මේක copy කරගත්තා නම් හරි මේ landing page එකට. දැන් අපි මේක ගන්න ඕනේ දැන්. මේකේ අහලා තියෙනවානේ contact කියන එකක් දෙන්න කියලා. ඉතින් මේක මම මේ ad එක ගන්නම් කලින් click කරපු ad එක. ඉතින් landing page කිව්ව ගමන් ඔයගොල්ලෝ දෙන්න ඕන click කරපු ගමන් එන මේක. එන page එකේ link එක copy කරලා ගත්තා නම් හරි. contact page එක විදිහට මේ contact us එක උඩ click කරන්න.
ක්ලික් කරාට පස්සේ මෙතන එනවන්නේ URL එක. අන්න ඒක තමයි මේ proof එක විදියට දෙන්න ඕන. දැන් මෙතන ඔක්කොම හරිනේ. දැන් අපේ proof ඔක්කොම ටික හරි අපිට submit කරන්න පුළුවන්. සමහර වෙලාවට මේ උතන ඉල්ලනවා about us එකෙත් මේ URL එක. ඉතින් ඒකෙත් කරන්න තියෙන්නේ copy කරලා ඒක ඉල්ලලා තියෙනවනේ. දැන් මෙතන ඉල්ලලා නැහැ. කරලා paste කරන්න තියෙන්නේ. contact කියද්දි දෙන්න ඕන contact us. මෙතන තියෙන්නේ contact us කියන එක click කරලා එන URL එක. landing page එක කිව්ව ගමන් කියන්නේ දැන් මේ අපි ad එක click කරා කියමු. මේ ad එක මෙහෙම click කරපු ගමන් එනවනේ මේ URL. මන්න මේක තමයි දෙන්න ඕන landing page එකට. දැන් අපිට මේ job එකට හරියනම විදිහට අපි ඔක්කොම කරගෙන තියෙන landing page එක හරි contact page එක හරි code එකත් හරි. ඊට පස්සේ අපි මේක submit කරගන්න පුළුවන්. දැක්කනේ හරිම ලේසි මේ SEO කියන tasks. එච්චර දෙයක් නෑ. ඉතින් ලොකු වෙලාවක් යන්නෙත් නෑ. shape එකේ කරගන්න පුළුවන්. ඉතින් මං කියන්නේ ඒකයි මේක එකට sign up වෙලා අදම පටන් ගන්න ඕගොල්ලෝ. එච්චර දෙයක් කරන්න නෑ මේකේ. දැන් අපි මේ job එක කරානේ. ඒක මේ pending කියන යටතේ තියෙනවා. මේ තියෙන්නේ. කියන්නේ ඒක කරපු ගමන්ම මේ payment එකත් හම්බෙලා අපිට. එච්චර වෙලාවක් ගියේ නැහැ job එක කරපු ගමන්ම අපි payment එකත් හම්බෙලා. ඉතින් හරි ලේසි ඉක්මනටම හම්බුණා. දැන් මෙතන මේ නැත්තම් සාමාන්‍ය pending යටතේ ඉඳලා කොහොම හරි වෙන පැයකින් දෙකකින් හරි දවසකින් හරි තමයි මේ earn එකට යන්නේ. ඉතින් මේ අදම හම්බුණා මට. ඉතින් ඔයගොල්ලෝ පටන් ගන්න.